මම සන්ධ්‍යා. මම ආවේ හසලක ඉඳලා. මම රට යන්න අදහසක් තිබුණා. ඉතින් මම ටීවී එකේ ඇඩ් එකකින් තමයි මිහිසර ඒජන්සිය හඳුනාගත්තේ. ඒක හඳුනගෙන මම ඒකේ නම්බර් එකට කෝල් කරා. කෝල් කරලා ඇත්තටම මට මේ ඉන්ටර්විව් එකට සහභාගී වෙන්න කිව්වා. මම සහභාගී වුණා. ඉතින් මම ආපු පළවෙනි දවසේම මාව ඉන්ටර්විව් කරලා පළවෙනි දවසේ හිටපු කාර්ය මණ්ඩලේ මට සෑහෙන්න උදව් කරා. ඉතින් ඒකේ ඉන්න කාර්ය මණ්ඩලය ඇත්තටම හරිම හොඳ කාර්ය මණ්ඩලයක් ඉන්නේ. මම දවස් 28ක ට්‍රේනින් එකකට දාලා දැන් මට රට යන්න අවස්ථාව සලසලා දුන්නා. ඇත්තටම ඔයාලත් රට යන්න බලාපොරොත්තුවෙන් ඉන්නවා නම් ලංකාවේ ඕනි තරම් ඒජන්සි තියෙනවා. ඉතින් මම මිහිසර එකට ඇත්තටම ගොඩක් ගෞරව කරනවා. මගේ ජීවිතය හදාගන්න ලොකු පිටුවහලක් වෙනවා ඇත්තටම මට ඒක විශ්වාසයි. ඉතින් මං ඔයාලටත් කියනවා මිහිසරත් එක්ක සම්බන්ධ වෙලා රට යන්න එක් වෙන්න කියලා.